සුබ දවසක්. ඔයාලා දැන් මේ එකතු වෙලා ඉන්නේ රසගෙදර රෙසිපීස් YouTube channel එකත් එක්ක. අපේ මේ channel එකත් එක්ක ඔයාලට එකතු වෙන්න පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ රසම රස පුංචි මාළුවක් කොහොමද රසට හදාගන්නේ කියලා. අපිට ඒකට ඕනි වෙනවා පුංචි ග්‍රෑම් 250ක්, මිරිස් කුඩු, කහ කුඩු 3-5, ලොකු ලූණු, කරපිංචා, රම්පි කොළයක්, පොල් තෙල්, පොල් බෑයක, කිරි. ඔයාලට මදි නම් දෙවෙනි කිරත් මිටි කිරත් දෙකම දාගන්න පුළුවන්. මුලින්ම මම ලූණු, රම්පේ, කරපිංචා ටික මේකට එකතු කරගන්නවා. දැන් මම මේකට මිරිස් කුඩු හැන්දක් විතර එකතු කරගන්නවා. තුන පහ කුඩු හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. කහ කුඩු ටිකක් එකතු කරගන්නවා. දැන් මම මේක හොඳට කලවම් කරගන්න හදන්නේ. හොඳට කලවම් කරගන්න. දැන් මේක හොඳට කලවම් වෙලා තියෙන්නේ. මම දැන් තාච්චියේ ක්ලිපේ තියලා පොල් තෙල් එකතු කරගන්නවා. නම් තෙල් ටික රත් වෙලා තියෙන්නේ හොඳට. මම දැන් බෝංචි ටික මේකට තෙල් එකට එකතු කරගන්නවා. දැන් හොඳට කලවම් කරගන්න ඕනි. මම දැන් පොල් කිරි ටික එකතු කරගන්න හදන්නේ. හොඳට කලවම් කරලා මේක තැන් වෙන්න පියනකින් වහලා තියන්න ඕනි. ගින්දර ටිකක් අඩු කරලා උයා ගන්නවා. අපි දැන් බලමු බෝංචි එක කොහොමද කියලා. දැන් නම් ටිකක් තැඹීගෙන ඉන්නේ. මම දැන් මේකට ලුණු ටිකක් එකතු කරනවා. දැන් නම් බෝංචි එක හොඳ ගානට ඉදිලා තියෙන්නේ. ඉස්ම ටිකක් ගානට හිඳිලා තෙල් ගතිය පෑදෙන විදියට හොඳට බෝංචි එකත් ඉදිලා තියෙන්නේ. මාළුව හදලා ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස බෝංචි මාළුව. ඔයාලටත් පුළුවන් මේ විදියට රසම රසට බෝංචි මාළුවක් උයලා ඔයාලගේ ගෙදර අයට පිළිගන්වන්න. අපේ රසගෙදර රෙසිපීස් YouTube channel එකත් එක්ක හිටියොත් මේ වගේ වෙනස්ම කෑම ජාති හදන්න ඔයාලටත් ඉගෙන ගන්න පුළුවන්. හැමදාම හදන කෑම ජාති වෙනස්ම රසකට වෙනස් විදියකට හදාගන්න හැටි අපි මේ channel එකේ ඔයාලට කියලා දෙනවා. ඒ වගේම තමයි අපේ මේ රසගෙදර රෙසිපීස් YouTube channel එකට like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා.